දැන් මට සමාජ මාධ්‍ය තුල සංසාරේ වුණ බොහොම අපූර්ව කවියක් හම්බුණා. මට හිතෙනවා මේ සමහර විටක මේ කවියා විඳපු වේදිතයක් පද කීපයකට එකතු කරලා අපිට විඳින්න සැලසුවා කියලා. ඒ කියන්නේ මේ නිර්මාණය තුල බොහොම දැනෙන හදවතට දැනෙන බොහෝ ලක්ෂණ අන්තර්ගතයි. අපි සාමාන්‍ය කවි ලියනකොට පුතා අදාළ තේමාව යොදාගන්නේ එහෙම නැත්නම් ප්‍රස්තුතයක් යොදාගන්නේ එහෙම නැත්නම් අනුභූති යොදාගන්නේ ගොඩක් වෙලාවට ආදරය සම්බන්ධයි. එහෙම නැත්නම් විරහව සම්බන්ධයි. එහෙම නැත්නම් පොදු මාතෘකා සම්බන්ධයෙන් තමයි ගොඩක් වෙලාවට ගොඩක් ගේය පද රචකයෝ ගේය ගීත නැත්නම් කවි රචනා කරන්න එළගෙන. හැබැයි මේ කියන කතුවරය මම පෞද්ගලිකව හඳුනන කෙනෙක් නෙමෙයි, සමාජ මාධ්‍ය Facebook එකේ සංසරණය වෙච්ච බොහොම ලස්සන කවියක්. මට හිතෙනවා ඔහු විඳපු වේදිතයක් තමයි තවත් කෙනෙකුට ආසාදනය කරන්න අපූර්ව විදියට කාව්‍ය සිතමක් බවට පත් කරලා තියෙනවා. මේක මාතෘකාව තමයි අර මම කිව්වේ පොදු මාතෘකාවලින් ඔබට ගෙහිලා නැත්නම් පොදු තේමාවලින් ඔබට ගෙහිලා තමන්ටම අනන්‍ය වෙච්ච තේමාවක් කරා තමයි මේ කාව්‍ය නිර්මාණය කරලා තියෙන්නේ. අල්මාරියේ තිබුණ මගේ බැංකු පොතකෝ. අල්මාරියේ තිබුණ මගේ බැංකු පොතකෝ. ඔහු කවිපත්ති ආරම්භ කරන්නේ මෙන්න මේ විදියට. තාත්තට දෙව්දත්ව වැහිලා බුදුන්ගෙන් පලිගන්න හවසට. අපි දන්නවා බුද්ධ කාලීන සමාජය තුළ දෙව්දත්තර කියලා කියන්නේ බුදුන් වහන්සේගේ විරුද්ධ කාර්යයක්. එහෙම නැත්නම් දැන් මෙතන අම්මා තමයි එහෙනම් බුදුන්. එතකොට තාත්තා දෙව්දත්ත විදියට ඒ කියන්නේ පැත්ත නැත්නම් ප්‍රතිවිරුද්ධ පැත්ත තමයි නියෝජනය කරන්නේ. චීත්තෙට මන් තුරුළු කරගෙන දුවන් යනවා වලන් මැස්සට. දැන් දෙව්දත්ත වැහෙනවා කියලා කියන්නේ හොඳ දෙයක් නෙමෙයිනේ නේද? එතකොට තරහ ගිහිල්ලා ප්‍රකෝප වෙලා දරුණු පුද්ගලයෙක් වෙලා කියන එක මේකෙන් මේ කියන්නේ. එතකොට මොකද කරන්නේ? චීත්තෙට මන් තුරුළු කරගෙන දුවන් යනවා වලන් මැස්සට. පාන්දර මහ කන්ද නැගලා අම්මා යනකොට දළු කඩන්නට පරක්කුවේ ඉස්කෝලේ ගිය කිය පස්සේ හේතුවේ ඒකේ හනිකට. දැන් මේ කියන අම්මා තමයි තාත්තගේ භූමිකාව කරලා තියෙන අපිට හිතෙන විදිහට. මොකද ජීවිකාව සරි කරගන්න හම්බ කිරීමේ කාර්ය පව අම්මා කරලා තියෙන. අම්මා තේ දළු කඩන රැකියාව තමයි රැකියාව විදිහට කරලා තියෙන. ඒ කරන අතර ගෙදර කරන්න ඕන සියලු කාර්යයන් නොපිරිහලා ඉටු කරලා තියෙනවා. මේ පොඩි එකාගේ එයා කක්කදම්මට පස්සේ පස්ස හොදන්න එක පව ඒක උනත් හරියට කරලා සියලු දේ ඉටු කරලා තමයි තමන්ගේ රාජකාරියට ගිහින් තියෙන්නේ. අහස පොළවට පාත් වෙනකම් අම්මා කුස්සිය හොල්ලාදී. අම්මලා තමයි ගෙදර දරිද්‍රතාවයේ හොදට දැනෙන කට්ටිය. අම්මට තමයි ගොඩක් වෙලාවට මුළු ගෙදරම තියෙන සියලු දුක් දුමනස්ස ටික උගලගෙන ඉන්න සිද්ධ වෙන්නේ. ඒ සඳහා ඇය තෝරගන්නේ ගොඩක් වෙලාවට කුස්සිය මුල්ලක්. ඉතින් මේ කියන අම්මා ආර්ථික වශයෙන් දැනෙන පීඩනය, ඊට පස්සේ තමන්ගේ ස්වාමියාගෙන් ලැබෙන පීඩනය, ඊට පස්සේ දරුවන්ගෙන් විවිධ ඉල්ලීම් කරනවා අහවල් දේ අරන් දෙන්න, ඒ කියන පීඩන මේ සියලු දේවල් දරාගෙන කුස්සිය මුල්ලකට වෙලා මේ අම්මත් හුල්ල හුල්ල ඉන්නවා. බෝරු ඇඳ උඩ බීලා වැටිලා තාත්තා වෙන වෙන ඉද්දි. දැන් තාත්තට එහෙම බරපතලකමක් නැහැ. තමන් කඩගුණක් මත්ද්‍රව්‍ය පානය කරලා ඇඳට වෙලා කියව කියව ඉන්න එක තමයි මේ තාත්තගේ ක්‍රියාවලිය. මල්ලේ උඹ යන්න හදපන් කියලා කන් දෙක පාළු වෙද්දී අක්කා තුඩුව දුන්නේ හින්දයි ගියේ කැම්පස් මන්දිරන්ති. දැන් මෙතන තවත් උන චරිතයක් එනවා. ඒ තමයි අක්කා. අක්කා ලොකු කැපකිරීමක් කරලා තියෙනවා. තාත්තා තාත්තගේ යුතුකම් ටික ඉටු නොකරන කල අම්මට අම්මා පුළුවන් ආකාරයට ජීවිතය රැගෙන යන්නට උදව් උපකාර කරනකොට ඒ වෙනුවෙන් පෙනී සිටින ඊළඟ තැනැත්තිය තමයි එයාගේ අක්කා. එතකොට අක්කා කියනවා දැන් මේ කියන මල්ලි හොඳට ඉගෙනගෙන විශ්වවිද්‍යාලයට යන්න තීරණ. හැබැයි
ඔහු සමහර විටක ප්‍රතික්ෂේප කරනවා ඇති ආර්ථික හිඟම්කම තියෙන නිසා විශ්වවිද්‍යාලෙ ගිහිල්ලා උසස් අධ්‍යාපන කටයුතු ටික හරියට කරගන්න බැරි වෙයි කියලා. ඒ වෙලාවේ නිර්භීතව ඉදිරියට ඇවිල්ලා අක්කා කියනවා ඔබ කොළඹ කැම්පස් මම ඔබට උදව් කරන්න කියලා. ඒකේ පළවෙනි අලිය තිබ්බ මොකද්ද? කණේ තිබුණු තෝඩු ගලවලා මල්ලිගේ අතට දෙනවා. ඔබ කොළඹ කැම්පස් මම ඔබට උගන්වන්න කියලා. එතකොට මේ කතාව කියන්නේ එක්තරා තැනැත්තියකට. ඇය සඳහන් කරලා තියෙන්නේ ඉරම්දි කියලා. එතකොට ඒක කවිය බොහොම ලස්සනයි. කිසිම දවසක පාට නොකරපු කිලිටි නිය අග හිර වෙලා තවම ඇති මඩ හීනි වැල්ල අතර යන්නට ලොබ වෙලා මහ පොලෙන් අර ගෙවන සොච්චම පැනලා යනකොට බය වෙලා සල්ලි එව්වේ ඒකි මහවැලි ගගේ යටිබඩ ඌරලා. දැන් ඔබට තේරෙනවා විශ්වවිද්‍යාලයේ ආර්ථික අගහිකකම් තියෙන බොහෝ ශිෂ්‍යයින්ට මහ පොල කියලා කියන්නේ කපුරු කකුල. මොකද ඒ තරමටම ඒක ඌට පුදුම විදියට ශක්තියක්. බොහෝ ආර්ථික අපහසුතා තියෙන අය උපාධි සිහින යථාර්ථයක් කරගන්නේ මහ පොල ශිෂ්‍යත්වයේ නිසා. එතකොට මේ දෙන මහ පොල ශිෂ්‍යත්වයේ මොහුගේ විශ්වවිද්‍යාල ජීවිතය ගත කරන්න ප්‍රමාණවත් මදි. හැබැයි අක්කපුරුන්තු වුණ විදිහට මොකද කරන්නේ? හරි ලස්සන වචනයක් තියෙනවා. මොකද මහවැලි ගඟේ යටිබඩ ඌරලා. ඒ කියන්නේ මොකද? වැලි බඩ දාලා තමයි අක්කා මල්ලිට ඉගෙන ගන්න සල්ලි විශ්වවිද්‍යාලයට එව්වේ. පස්සේ කාලෙක ඔපීසියේ වැඩ උයන් ඒමද හම්බුණා. ඇත්තටම මට ගමට යන්නට මාස 6-7 පහ වුණා. අම්මගේ තෙල් බෙහෙත් එක්කම එයාගෙත් කෙස් සුදු වුණා. බෙලිමලක්ගේ ගිනි නිවන්නට කුස්සි මුල්ලක තැම්බුණා. දැන් මොකද වෙන්නේ? විශ්වවිද්‍යාලෙන් අවුට් වෙලා ඇවිත් මේ තරුණයා රැකියාවක් කරනවා. එතකොට රැකියාව කරනකොට ලබන සතියේ සතියන්ත ගෙදර යනවා. එහෙම කී කියනකොට පෙම්වතිය කියනවානේ මේ සතිය විතරක් ඉන්නකෝ කියලා. තාකවක් නැහැ. එහෙනම් ඊළඟ මාසේ දිග නිවාඩුවක් තියෙනවානේ මං ඉදා ගෙදර ගිහින් ඉන්න කියලා. කොහොම කොහමාරි මේ කියන තරුණියගේ එල්ලීම නිසා මොකද වෙන්නේ? මේ මල්ලිට නැත්නම් මේ තරුණයාට තමන්ගේ අම්මා තමන්ගේ අක්කා බලන්න අවස්ථාවක් හම්බෙන්නේ නැහැ. හැබැයි මෙයාට දැන් හැකියාවක් තියෙනවා අම්මට අක්කට උදව් කරන්න. හැබැයි මෙතනදී තවත් කතාවක් කියනවා. හැබැයි මේ තරුණයාට දැන් ඒ සියල්ල අමතක වෙලා. ඒ අමතක වෙලා තියෙන්නේ තවත් කාන්තාවක් හමු වීම නිසා. එතකොට කියන අම්මා විඳින තාමත් දුක් විඳිනවා. බඩගිනි නිවන්නට තාමත් මොකද බෙලිමලක් තමයි, බෙලිමල් වතුර බිබී තමයි මේ දෙන්න ඉන්නේ. ඒ නිසා බොහොම ආර්ථික වශයෙන් තවමත් අපහසුතා මැද තමයි මේ අම්මයි මේ අක්කයි ජීවිතය අරගෙන යන්නේ. ඔන්න අවසාන කවිය. ඔව් මෙහෙම සඳහන් කරනවා. තවත් මොකවත් කියන් ඇවිදින් එපාදක් ටික කඩා ගන්න. ඔබට කළු කැත හිඟන ගෑනේ මාව මිනිහෙකු කලේ ඔන්න. බැංකුම පොත මට දියන් හංගපු තැනින් දැන්වත් ගමේ යන්න. මගේ අක්කට නිදා ගන්නට ලෑලි පෙට්ටිය අරන් දෙන්න. දැන් මොකද වෙන්නේ? අක්කයි අම්මයි දෙන්න බලන්න ගමට යන්න හැකියාවක් ලැබුණේ නැහැ. මොනවා හරි බාධාවක්. හැබැයි අවසානයේ ගමේ පණිවිඩයක් කියනවා අක්කා අකාලේ මිය දිලා කියලා. ඒ වෙලාවෙවත් මොකද වෙන්නේ? තමන්ගේ අක්කගේ මිනිය බලන්නවත් නැත්නම් අක්කට මිනිහ පෙට්ටියක් අරන් දෙන්නවත් මේ ගෙදරින් යන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ඒ වෙලාවේ මේ කියන කතකයා මේ කියන කවියා ටිකක් ප්‍රකෝපකාරී විදියට හැසිරෙනවා. නැත්නම් ටිකක් වෙනස් වෙලා හැසිරෙන තත්ත්වයක් තමයි කවිය තුළ තියෙන්නේ. ඉතින් මේ කවිය මම දැක්කේ Facebook එකේ ජනිත් විතාරණගේ කියලා කෙනෙක් තමයි ලියලා තියෙන්නේ. මම කවුරුත් කෙනෙකුව දන්නේ නැහැ. නමුත් මට හිතෙනවා තමන් විඳපු වේදිතයක් සමහර විටක තවත් කෙනෙකුට දැනෙන්න පුළුවන් විදිහට කාව්‍ය නිර්මාණයක් බවට පත් කරලා තියෙනවා. ඉතින් මේක කියවන කෙනෙකුට සහ මේක රස විඳින කෙනෙකුට හොඳට දැනෙනවා. මොකද ඇතම් විටක මේක ඔහු විඳපු පෞද්ගලික අත්දැකීමක් වෙන්නත් පුළුවන්, නොවෙන්නත් පුළුවන්. ඒ කෙසේ වෙතත් යම් වේදිතයක් තවත් කෙනෙකුට මනවින් ආසාදනය කරපු ලස්සන අපේ කාලේ කවියක් විදිහට තමයි මම දකින්නේ. නිර්මාණාත්මක සංවිධායකයෙකුට
කිසියම් නිර්මාණයක් කරන්නට ඔහු සතුව අධ්‍යක්ෂින් තියෙනවා. දැන් මම කතා කරන්නේ එහෙම තමන් විඳපු අත්දැකීමක් තමයි ගොඩක් වෙලාවට සාර්ථකව නිර්මාණයක් විදිහට එළියට දාන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට තමන් තුළ තියෙන නිර්මාණාත්මක හැකියාව නැත්නම් නිර්මාණශීලීත්වය මත ඇතැම් විටක ග්‍රාහකයෝ බොහොම ඉක්මනින් අදාළ නිර්මාණයේ වැළඳ ගන්නවා. එහෙම නැත්නම් හොඳ නිර්මාණයක් කියලා පිළිගන්නවා. එතකොට නිර්මාණශීලීත්වය බිහි වෙන්න ගොඩක් වෙලාවට අත්දැකීම් කියන එක අවශ්‍ය වෙනවා. මම කියන ඔබ අහලා තියෙන මේ අපූර්ව ගීතය රචනා කරන්න නැත්නම් පවතින්නට ඔහුට පෞද්ගලික අත්දැකීමක් තමයි පාදක වෙලා තියෙන්නේ. ඔබ සහ මම ආදරය කරන ලංකාවේ වර්තමානයේ බොහොම දක්ෂ ගීපද රචකයෙක් තමයි රත්නශ්‍රී විජේසිංහයන්. ඉතින් රත්නශ්‍රී විජේසිංහයන් තමන්ගේ පෞද්ගලික අත්දැකීමක් තමන් විඳපු වේදිතයක් තවත් කෙනෙකුට මැනවින් ආසාදනය කරපු අවස්ථාවක් පිළිබඳව තමයි දැන් මම ඔබට කියන්නේ ගැන නිර්මාණාත්මක සම්නිවේදනයේ හරහා. ඔහු ගුරුවරයෙක් විදිහට නැත්නම් උපගුරුවරයෙක් විදිහට මොනරාගල ඔක්කම්පිටිය ජනපද විද්‍යාලයේට මුල්ම පත්වීම ලබනවා. රත්නශ්‍රී බොහොම තරුණයි අවුරුදු 22ක 23ක විතර තරුණෙක්. ඒකට ඔක්කම්පිටිය කියන දුෂ්කර ප්‍රදේශයේ ජනපද විද්‍යාලයට තමයි මුල්ම පත්වීම අරගෙන යන්නේ. එතකොට මේ ඉස්කෝලේට ගියාට පස්සේ ඉස්කෝලේ හත වසරේ පන්තියේ බොහොම දක්ෂ ළමයෙක් ඉන්නවා, ගැණු ළමයෙක්. හැබැයි ආර්ථික වශයෙන් බොහොම දුෂ්කර ජීවිතයක් තමයි ගත කරන්නේ. එහෙම කියන්නේ රත්නශ්‍රී ඇය අදින ඇඳුම දිහා බලන සමහරක ඉස්කෝලේට කෑම අරන් ඉන්නේ නැති වෙති. සමහරට එකම සුදු කවුම අදිනවා ඇති. මේවත් එක්ක ඇය විඳින දුක් ගැට ආර්ථික දරිද්‍රතාවය පිළිබඳව ඔහු සඳහන් කරනවා. එතකොට එකපාරටම මේ දක්ෂ දුව ඉස්කෝලේ ඉන්නේ නැහැ. පස්සේ දවසක් දෙකක් මෙහෙම වෙනකොට හොයලා බලද්දී ආරංචි වෙනවා මේ දක්ෂ දියණිය හදිසි ඕලු මල් කඩන්නට විලකට ගිහිල්ලා නැත්නම් වැවකට ගිහිල්ලා එතනදී සිදුවිච්ච අනතුරක් නිසා මුලින්ම ජීවිතක්ෂයට පත් වුණා කියලා. ඒ වෙලාවේ රත්නශ්‍රීට මේක බොහොම තදින් දැනෙනවා. රත්නශ්‍රී තමන්ගේ සගේ එක්කලා නැත්නම් තවත් ගුරුවරයෙක් එක්කලා මලගෙදර යනවා. එතකොට මේ මලගෙදර තිබුණේ දෙමුට මල් විහාරය ආසන්නයේ. ගියත් පස්සේ ගෙදර මිතුරට ගියත් පස්සේ මොහු විඳපු දුක කොච්චරද කියලා රත්නශ්‍රී තමන්ගේ ඇස් දෙකින් දකිනවා. බොහොම කටුමැටි ගහපු ගෙදරක පොල්ලතු සිවිලි කරපු ගෙදරක අඩුම ගානේ ඒ පුංචි දුවගේ දේහව තියාගන්න ගිය යතුරු ඉන්නේ නැහැ. ඒ නිසා මොකද කරන්නේ? ඉදිරිපස පොඩි අට්ටාලයක් තනලා ඒකේ තමයි දේහය තැන්පත් කරලා තිබ්බේ. ඊට පස්සේ එතන ඉන්න තාත්තා හිටියා. මල ගෙදර මෙහිටපු ජනතාව බලද්දි පස් දිනකට වඩා හිටියේ නැතිලු. එතකොට මේ දුව වෙනුවෙන් අනන්න අම්මවත් තාත්තවත් සහෝදර සහෝදරිවත් ගම් වාසීන්වත් ඒ අවස්ථාවේ කිසිම කෙනෙක් අඬන තත්ත්වයක් දකින්න තිබුණේ නැහැ. කියන්නේ ඇය වෙනුවෙන් ශෝක වෙන්න කෙනෙකුත් නැහැ. පස්සේ ළඟ ඉන්න නිහඬ මිනිස්සයා ළඟට ගිහිල්ලා අහනවා මොකද උනේ? ඒ වෙලාවේ තාත්තා උත්තර දෙනවා. අපි දුව සාමාන්‍ය ඉස්කෝලේ ඇරිලා ඇවිල්ලා දෙමට මල් විහාරයේ බැතිමතුන්ට නෙළුම් මල් විකුණන්න රැකියාව කරා. සමහර සෙනසුරාදා ඉරිදා වගේ දවස් වලට උදේ ඉඳලා හවස වෙනකම් දුව මල් බිස්නස් එක තමා කළේ. හත වසරේ පුංචි දියණියක්. පස්සේ ඒ සිදුවීම පිළිබඳ මතක් කරනකොට එදා පෝයක් ආසන්න දවසක් නිසා වැඩිපුර ටිකක් මල් නෙලා ගන්න ඕනේ කියලා හිතලා මේ පුංචි දුව වැවට බහිනු. වැවට බැස්සට පස්සේ අවසානයේදී කුමන ආකාරයකින් හරි ඇය දියේ ගිලිනවා. හැබැයි දියගිල්ල පහුවදා උදේ ඇයගේ දේහය දැවුතා උල්ල නැත්තම් මේ මිනිය ගොඩ ගන්නවා. ඊට පස්සේ මේ එතන දැකපු මිනිස්සු කිව්වා ඇය නෙලාගත්තු මල් පිට ඇය තදින් සිර කරගෙන තමයි අවසන් උසුමත් හෙල්ලා තියෙන්නේ. ඒ කියන්නේ කොච්චර දුරට
බලාපොරොත්තුවක් තියෙන්න ඇතිද? මේ මල්ටි එක අරගෙන ඇවිල්ලා විකුණලා සමහරට පොත්පත් ටිකක් ගන්න, ගෙදරට කීයක් හරි දෙන්න, මේ වගේ ලොකු බලාපොරොත්තු තියෙන්න තියෙන නිසා තමයි තමන් මියදෙන වෙලාවෙත් අර මල් පිට අතහැරියේ නැහැ. මේ කියන සිදුවීම රත්නශ්‍රී ගීතයක් බවට පත් කරනවා. හැබැයි එම ස්ථානයේ රත්නශ්‍රී දෙමළ මල් විහාරය කියන එක අයින් කරලා ඒ වැවට සරුබර වැව කියලා ස්ථානය වෙනස් කළා. මේ කියන වෙනස්කම එක්කලා ඔහු මේ ගීතය නිර්මාණය කළා. ටවර් හෝල් එක තමයි මුල්ම මේ ගීතේ එලි දක්වීම නැත්නම් මුහුරක් තුනලා තිබුණේ. ඒ වෙලාවේ සුදු නිලමකෝ සරුබර වැවේ කියන ගීතය පණිත අමරදේවන් ගායනා කරනකොට ටවර් හෝල් එකේ හිටපු හැම ප්‍රේක්ෂකයෙක්ම අඬන්න පටන් ගත්තා. තඹරවිල කියන වැඩසටහනට ස්වාධීන රූපවාහිනී රත්නශ්‍රී ඇවිල්ලා කියනවා ඇත්තටම ඔක්කම්පිටියේ ජනපද විද්‍යාලයේ හත වසරේ මේ පුංචි දුව මැරුණේ දා නෙමේ එදා ටවර් හෝල් එකේ ඉස්සරෝම මේ ගීතය ගායනා කළා. ඇත්තටම දුව මැරුණට පස්සේ ඇය වෙනුවෙන් නඩන්න පස් දිනක්වත් හිටියේ නැහැ. හැබැයි මේ ගීතය ගායනා තවර් හෝල් එකේ හිටපු හැම ප්‍රේක්ෂකයෙකුම තමන්ගේ ඇස් දෙකෙන් කඳුලක් සලකන්නට අමතක වෙලේ නැහැ. ඒ තරමට මේ ගීතේ දැනෙන්න පටන් ගත්තා. සුදු මලෝ සරවල මල් රංගුන් මහි අංගනේ පොන් පොයදා පාලොස්සකේ මල් ලෙලා